ගොඩ වගේ තිබ්බ එක දැන් හදාගත්ත හරිද නාවගෙන. දැන් මේ අද කොණ්ඩේ කපන්න කියලා තමයි යන්න හදන්නේ. මේ ඔව් මං යනවා. මං කොහොමත් ලස්සනයි. නෑ එහෙම. මේ කොහොම හරි දැන් මේ කොල්ලෙක් එහෙම බලන්න ඕන වයසනේ. දැන් ඉතින් මේ කොණ්ඩේ කප්පන් යන්න කියලා තමයි අපි යන්න හදන්නේ. කොණ්ඩේ කපන්න යමු. බයි. ඔන්න යාළුවනේ අපි ආවා මේකේ කොණ්ඩේ හදාගෙන යන්න ඉතින්. මං ඉතින් පැත්තකට වෙලා බලාගෙන ඉන්නවා. හදාගෙන එනකම්. මං කිව්වා කොච්චර කළත් වැඩක් නෑ නේ ඔය කපටු කූරේ කොච්චර හැදුවා තේරුමක් නෑ කියලා. කොහෙද අහන එකක් ඈ. සැලොන් එකේ අක්කා නම් තනියම කොහොම හරි රවුම් කරනවා. ඔහෙ එක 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 කර කර හදනවා. මොකක් හරි ලේයර්ස් කපනවා කියලා තමයි ගියේ මං හිතන්නේ. මොනවා කරයිද දන්නේ නෑ. බලමු අන්තිමට කොහොමද මෙයා ඒ කොණ්ඩේ එන්නේ කියලා. සැලොන් එකේ අක්කා හදන්න කලින් බලන්නකෝ මෙයා ඒ කොණ්ඩේ තිබ්බ විදිය. ඔන්න මං ෆොටෝ එකකින් දාලා තියෙනවා බලන්නකෝ. කොණ්ඩේ කපන්න ආපු ගමන් ආවා මේ පළතුරු කඩේකට. පළතුරු එන්න පරක්කු වෙන ජූස් එකක් ගත්තා. ඒකත් ඉවර කරනවා. මං බලහන්. එන්නේ නෑ. නියම ඉතින්. චුට්ටක් ඉඳපන් ඕක ඉවර කරන්න එපා. ඉතුරු බඩු ටික එනකන් ඉඳන් කන්න. මේක ගෙනත් දුන්නේ ඒගොල්ලෝ දන්නවනේ බඩගිනි ඉන්න ඒක ගෙනත් දුන්නේ මේක. තේරුමක් නෑ බං මුන් එක්ක කඩේකට ගිහලා හැසිරෙන්න දන්නේ නෑ. මට කන්න එපා කියලා ඉවර වෙලා මට බොන්නත් එපා කියලා ඉවර වෙලා පෙරේතයි කියලා මෙතන දැන් හොඳට ගිලිනවා. මේක අයිස් කැට හැපෙනවනේ බං. දැන් මට මට කිව්වා නේද බොන්න එපා කියලා. ඈ? ගිලින්නේ නෑ පරක්කුයි. අර මටත් ඒක තමයි දැනුනේ. රහයි හැබැයි ඈ. අප්පා වහපන්. ඔන්න දැන් කොණ්ඩේ කපලා නම් ඉවරයි අපි ගෙදර යන්න හදන්නේ. අපේ අතුරුපස චාරිත්‍රෙනුත් පස්සේ. හරි අය නගින් නගින් යා යා ගෙදර යමන් නැගපන්. කෑම තමයි මේ මළු හැම එකම. ඔව් කන්න ගත්තා එන ගානක. හෙල්මට් දාගන්න. කට්ටියට බායි කිය. 20 තමයි කොණ්ඩේ 20 තමයි. අම්මට සිරි වෙනවා යකෝ. දැන් දැන් මේ දැන් හදාගෙන ආපු කොණ්ඩේ කට්ටිය හිතයි මේ මං දැන්වත් කොල්ලෙක් බලන්න බෑ මං දිහා. දැන් එහෙම තමයි. යකෝ දැන් යද්දි පොලිසියෙන් ඇල්ලුවොත් මොකද්ද කියන්නේ කියන්කෝ? කොණ්ඩේ කැපුවා කියනවා. උඹ බසනා පොලිස් මාමා ළඟින් මම යනවා ඉස්සරහට. බෑ බෑ කොණ්ඩේ කපලා දැන් දාගනින් දාගනින් බෑ බෑ. ඕක දාගනින්. මේක මෙහෙම දාගන්න බෑ. ආ ඔව් නෑ මං. දැන් අපි කොණ්ඩේ කපාගෙන ගෙදර ඇවිත් ඉන්නේ. මේ මට හිතා ගන්නත් බෑ මම මේ සැලූන් එකේ අක්කා කොණ්ඩේ කපනවා මං බලාගෙන හිටියා. එයා ලස්සනට හරියට කපලා, ඒ කියන්නේ එයාට හිතිච්ච විදිහට කපලා තියෙන මට මම කිසිම අදහසක් එයාට දුන්නේ නැහැ. ඉතින් ඒ ලස්සනට තියෙනවා. ඒ කියන්නේ මම කැත හින්දා තමයි මම පෙන්නුවේ නැත්තේ ඉස්සෙල්ලා මම කැත නැහැනේ. කැත නැහැ. කැත නැහැ. ඕකේ අදට ඉවරයි වීඩියෝ එක. බයි. බයි කියන්නේ. බයි බයි. බයි. බයි.